Hello everyone, I warmly welcome you to Learn English with PM YouTube channel. ඔන්න ඉතින් වෙනද වගේම මං අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube නාලිකාවට. ඔන්න ඉතින් මං අදත් ඔයාලට අලුත් lesson එකක් අරගෙන තමයි ආවේ. So, I am Madhushani. Now we are going to our today lesson. අපි දැන් අපේ අද පාඩම ඉගෙන ගන්න තමයි යන්නේ. ඉතින් මං අද ඔයාලට අරගෙන ආව අලුත් lesson එකක් නේ. මම වෙනද වගේම ඔයාලට අදත් sentence pattern එකක් ගැන තමයි කියලා දෙන්න යන්නේ. ඉතින් ඊට කලින් මම කියනවා ඔයා මේ වගේ වීඩියෝ මාලාවට අද සම්බන්ධ වෙන කෙනෙක් නම් නොවරදීම අපේ YouTube channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. subscribe button එක click කරලා ඒ වගේම bell icon එකක් click කරන්න. එතකොට ඔයාට හැමදාම අලුත් වීඩියෝස් නැරඹීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඉංග්‍රීසි දැනුම වැඩි කරගන්නත් හැකියාව තියෙනවා. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ sentence pattern එකක් ගැනනේ. ඉතින් මම අද කියලා දෙන්න යන්නේ ඔයාට කොහොමද මෙන්න මේ it's easy to කියන sentence pattern එක භාවිතා කරන්න කියලා. මොකද්ද මේ it's easy to කියලා කියන්නේ? අපි යම් කිසි දෙයක් කරන්න පහසුයි. එහෙම නැත්නම් lazy කියලා කියන්න අපි මෙන්න මේ sentence pattern එක භාවිතා කරනවා. ඉතින් ඔන්න අද අපි ඉගෙන ගන්න යන්නේ මෙන්න මේ sentence pattern එක ගැන. මම ඔයාලට example sentence ටිකක් board එකේ දාලා තියෙනවා. බලමු මොනවද මේ sentence කියලා. ඉතින් බලන්නකො පළවෙනි එක. It's easy to make this sum. make කියන්නේ අපි හදනවා කියන එක නේද? sum කියන්නේ ගණන්. එහෙනම් මේකේ meaning එක වෙන්න ඕන මොකද්ද? මේ ගණන් හදන එක lazy. පහසුයි කියන අර්ථය නේද? It's easy to make this sum. ඉතින් ඔයාලට පේනවා තව දෙයක්. මෙන්න මේ to වලින් පස්සේ එන verb එක අනිවාර්යයෙන්ම ඔයා තියන්න ඕන basic form එකේ. මොකද අපි ඒක තියන්න ඕන basic form එකෙන් කිසිදු වෙනසක් වෙන්නේ නැහැ verb එකේ. ඒක අනිවාර්යයෙන්ම ඔයා මතක තියාගන්න. ඊළඟ sentence එක බලමුකෝ අපි. It's easy to criticize others. මෙතන criticize කියන්නේ මොකද්ද? criticize කියන්නේ අපි විවේචනය කරනවා. එහෙනම් මේකේ meaning එක වෙන්න ඕන මොකද්ද? අනිත් අයව විවේචනය කරන එක පහසුයි. එහෙම නැත්නම් lazy කියන එක මොන හරි දෙයක් කරන්න පහසුයි කියන එක. එතකොට ඊළඟ එක බලන්නකෝ. එතෙන්දත් ඔයාලට පේනවා මෙන්න මේ to වලින් පස්සේ එන verb එක ඇවිල්ලා තියෙන්නේ කොහොමද? ඒක ඇවිත් තියෙන්නේ basic form එකේ. කිසිදු වෙනසක් වෙලා නැහැ නේද? ඉතින් අපි බලමු ඊළඟ එක. It's easy to speak in English. ස්පීක් කියන්නේ අපි කතා කරනවානේ නේද? එහෙනම් මොකද ඒකේ මීනින් එක වෙන්නේ? ඉංග්‍රීසි කතා කරන එක ලේසි. එහෙම නැත්නම් ඉංග්‍රීසි කතා කරන එක පහසුයි. එතෙන්දිත් ඔයාලට පේනවා to වලින් පස්සේ ආපු verb එක ඇවිත් තියෙන්නේ කොහොමද? basic form එකේ. ඒ කියන්නේ කිසිම වෙනසක් වෙලා නැහැ. ඉතින් දැන් ඔන්න මේ අපි කතා කරපු වාක්‍ය තුනේම ඔයාලට පේනවා අපි මොනවා හරි දෙයක් කරන්න පහසුයි lazy කියලා කියන තමයි එහෙනම් it's easy to කියන sentence pattern එක භාවිතා කරන්නේ. ඒ වගේම තමයි to වලින් පස්සේ එන verb එක අපි කොහොමද තියන්න ඕන basic form එකේ. එහෙනම් ඔන්න ඔයා ওই point එක අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕන. මේ sentence pattern එක භාවිතා කරනකොට මේ අවස්ථාවන් වලදී. හරි. අපි බලමු ඊළඟ sentence එක. It's easy to insult others. insult කියන්නේ මොකක්ද අපි? insult කියලා අපි කියන්නේ තව කෙනෙක්ට අපහාස කරන එක. එහෙනම් මොකද්ද මේකේ තේරුම වෙන්නේ? අනිත් අයට අපහාස කරන එක පහසුයි. lazy කියන එක. others කියන්නේ අපි අනිත් අය කියන අර්ථය නේද? අනිත් අයට අපහාස කරන එක පහසුයි. එහෙම නැත්නම් lazy කියන අර්ථය. ඉතින් මේ වීඩියෝ එක දැන් බලද්දී ඔයා අනිවාර්යයෙන්ම note එකක් දාගන්න. මොකද මම වෙනදටත් මගේ වීඩියෝස් වලදී ඔයාලට කියනවා වීඩියෝ එක බලන අතරතුර ඔයා අනිවාර්යයෙන්ම වීඩියෝ එක post කරලා note එකක් ලියා ගන්න. මොකද ඔයාට ඊට පස්සේ මේක practice කරන්න ලේසි. එතකොට දැන් අනිවාර්යයෙන්ම ඔයා මෙවැනි sentence pattern එකක් ඉගෙන ගනිද්දී practice කරන එක තමයි ප්‍රධානම දේ. ඔයා practice කරන තරමට ඔයාට මේක improve කරගන්න හැකියාව තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම note එක ලියලා මේක practice කරන්න. එතකොට ඔයාට හොඳට මෙන්න මේ sentence pattern එක භාවිතා කරන ආකාරය ඉගෙන ගන්න හැකියාව තියෙනවා. හරි. අපි බලමු ඊළඟ එක. දැන් මම මුලින් කියලා දුන්නේ මේකේ positive form එකනේ. කරන්න පුළුවන් වේවි කියන දේවල්නේ. ඒත් මේකේ negative form එකක්. නැත යන අර්ථයකුත් අපිට කියන්න පුළුවන්. එතනදී අපි භාවිතා කරන්න ඕන මොකක්ද?
not කියන පදය. බලමුකෝ අපි කොහොමද භාවිතා කරන්න කියලා. මේ බලන්නකෝ. It's not easy to make this sum. අපි මෙතන කිව්වේ it's easy to make this sum. මේ ගණන හදන එක ලේසි. ඒත් අපි කියන්නේ මෙතෙන්දී මේ ගණන හදන එක අමාරුයි. නේද? එහෙනම් අපි මොකද්ද භාවිතා කරේ? It's not. It's ගාවට අපි not දාලා easy to make this sum. මේ ගණන හදන එක අමාරුයි. ඔන්න ඔය විදිහට තමයි අපිට not වලින් easy to එක not භාවිතා කරලා sentence එකක් හදන්න හැකියාව තියෙන්නේ. නේද? හරි. ඊළඟට බලන්නකෝ. It's easy to play this game. මේ game එක සෙල්ලම් කරන එක. මේ game එක කියන්නේ මේක ක්‍රීඩාව කරන එක පහසුයි. එතෙන්දිත් ඔයාලට පේනවා මෙතෙන්දි to වලට පස්සේ ආවිලා තියෙන make මේකත් basic form එක. ඒ වගේම තමයි මෙතනත් to වලින් පස්සේ ආවිලා තියෙන play කියන verb එක. ඒකත් basic form එක. ඒ කියන්නේ verb එකේ කිසිදු වෙනසක් වෙලා නැහැ කියන එක නේද? ඉතින් ඔයාලට ওই විදිහට එදිනදා ජීවිතයේදී බොහෝ sentences හම්බෙනවා. ওই වගේ යම් දෙයක් කිරීමට පහසුයි කියලා කියන්නේ. ඉතින් ඔයාලට අන්න එවැනි අවස්ථාවලදී මෙන්න මේ sentence pattern එක භාවිතා කරන්න හැකියාව තියෙනවා නේද? එතකොට ඔයාලට ලේසියෙන්ම ඕනම sentence එකක් කියන්න හැකියාව තියෙනවා. හරි. අපි බලමු ඊළඟ sentence එක. It's not easy to play this game. මෙන්න බලන්නකො මෙතන අපි not අරගෙන තියෙන්නේ නේද? කියන්නේ අපි කලින් එකේ කිව්වේ it's easy to play this game නේ. මේ game එක මේ ක්‍රීඩාව කරන එක ලේසි. ඒත් මෙතනදී කියන්නේ මේ ක්‍රීඩාව කරන එක අපහසුයි. ලේසි කාර්යයක් නොවේ. ඉතින් බලන්නකො මෙතෙන්දී අපි අරන් තියෙන්නේ not කියන වචනය. එතෙන්දී අපි easy to කියන පදයෙන් පස්සේ අරගෙන තියෙන verb එක මොකක්ද දාලා තියෙන්නේ? basic form එක. වෙනසක් වෙලා නැහැ නේද? basic form එක දාලා තියෙනවා. මෙතෙන්දී negative form එක අරන් to වලින් පස්සේ basic form එක දාලා තියෙනවා. ඔයාලට ඕන මේ වගේ දේවලුත් කියන්න පුළුවන් නේද? It's not easy to go there. එහෙ යන්නේ ඒක නම් එච්චර පහසු දෙයක් නෙවෙයි. It's not go to there. එහෙ යන්නේ ඒක පහසු දෙයක් නෙවෙයි. එහෙම නැත්නම් කියන්න පුළුවන් it's not easy to do that work. ඒ වැඩේ කරන එක නම් ලේසි දෙයක් නෙවෙයි. පහසු දෙයක් නොවේ කියලා අපිට කියන්න පුළුවන්. එහෙනම් ඔන්න අපිට easy to එක not භාවිතා කරන්නත් හැකියාව තියෙනවා කියලා ඔයාලට ඉගෙන ගන්න හැකියාව තියෙනවා. Right. Next one බලන්නකෝ. ඊළඟ එක. It's easy for us play netball. මෙතනදී මම අරන් තියෙන්නේ us. us කියන්නේ අපිට. අපිට ඒ ක්‍රීඩාව කරන එක ලේසි. ඔයාලට we කියන එක ගන්න බෑ මොකද we කියන්නේ අපි, our කියන්නේ අපේ කියන එක, us කියන්නේ අපිට. එහෙනම් අපි මෙතෙන්දී ගන්න ඕන us. ඕනනම් අපිට මේක negative form කියන්නත් හැකියාව තියෙනව නේද? කොහොමද කියන්නේ? It's not easy for us play netball. netball සෙල්ලම් කරන එක අපිට ලේසි දෙයක් නොවේ. It's not easy for us play netball. netball සෙල්ලම් කරන එක පහසු දෙයක් නොවේ. එහෙනම් අපි බලමු ඊළඟ එක. It's easy for me play cricket. cricket සෙල්ලම් කරන එක පහසු දෙයක්, ලේසි දෙයක්. අපිට ඕන නම් මේකත් negative form කියන්න පුළුවන් නේද? කොහොමද? It's not easy for me play cricket. It's not easy for me play cricket. cricket සෙල්ලම් කරන එක පහසු දෙයක් නෙවෙයි. ඔයාට ඕන නම් කියන්න පුළුවන් it's easy for me play chess. chess සෙල්ලම් කරන එක ලේසි. එහෙම නැත්නම් it's not easy for me play chess. chess සෙල්ලම් කරන එක මට පහසු දෙයක් නෙවෙයි. අන්න ඒ වගේ අපිට not දාලා sentences හදන්න හැකියාව තියෙනවා නේද? right. එහෙනම් ඔයාලට පේනවා මේ හැම තැනකදීම අපි to වලට පස්සේ අරගෙන තියෙන්නේ basic form එක කියලා verb එකේ. ඉතින් කිසිදු වෙනසක් වෙලා නැහැ. ඒ වගේම අපිට මොකද්ද භාවිතා කරන්න පුළුවන් මේකෙදි? negative form එක භාවිතා කරන්නත් හැකියාව තියෙනවා. මොකද අපිට මෙවැනි වාක්‍ය අපි එදිනදා ජීවිතයේදී day to day life එකේදී ඕන තරම් මුණ ගැහෙනවා. ඉතින් ඔන්න එවැනි අවස්ථාවක දැන් ඔයාලට හැකියාව තියෙනවා මට ඒක කරන්න පහසුයි. ඒ වගේ මොන හරි sentence එකක් හම්බුනහම අපිට මෙන්න මේ sentence එක නිවැරදිව ප්‍රකාශ කරන්න මෙන්න මේ sentence pattern එක උපකාරී වෙනවා. එහෙනම් අනිවාර්යෙන්ම අපි මේ sentence pattern එක නිවැරදිව ඉගෙන ගන්න එක අවශ්‍ය වෙනවා. ඉතින් අනිවාර්යෙන්ම ඔයා මෙන්න මේ step ටික මතක තියාගන්න. basic form එක අපි ගන්න ඕන to වලට පස්සේ ඒ වගේම තව දෙයක් කිව්වම මොකද්ද? අපිට negative form එකෙන් භාවිතා කිරීමේ හැකියාවක් තියෙනවා. එහෙනම් අනිවාර්යෙන්ම මෙවැනි sentence ප්‍රකාශ කරද්දී
අපි to වලට පස්සේ basic form එක දාන්න ඕන verb එකේ. ඒ වගේම negative form එකකින් අපිට භාවිතා කිරීමේ හැකියාවක් තියෙනවා. හරි. අපි දැන් ආයෙ පාරක් බලමු මේවේ negative form එන්නේ කොහොමද කියලා. ඔන්න බලන්න පළවෙනි එක. It's easy to make this sum. මේ ගණන හදන එක ලේසි. අපිට මේක negative form වලින් කියන්න පුළුවන් නේද? කොහොමද? It's not easy to make this sum. මේ ගණන හදන එක තරම් ලේසි දෙයක් නොවේ. not නේ. not කියන්නේ නැති යන අර්ථය. හරි. එතෙන්දිත් පේනවා මේ to වලට පස්සේ මේ verb එකට කිසිදු වෙනසක් වෙන්නේ නැහැ. අපි negative form ගත්තා. right. next one. ඊළඟ බලන්න. It's not easy to criticize others. මොකද මම criticize කිව්වේ? criticize කිව්ව අපි කෙනෙක්ව විවේචනය කරනවනේ. මෙතෙන් කියන්නේ තව කෙනෙක්ව විවේචනය කිරීම, තව අය විවේචනය කිරීම පහසු දෙයක් නොවේ. ලේසි දෙයක් නොවේ. අපි not දාන්න මේක හැදුවේ එතනදී. නැත්නම් මෙතන වෙන්නේ ලේසි කියන අර්ථයම තමයි not නොදෑවොත්. and next one. අපි ඊළඟ බලමු. It's easy to speak in English. English කතා කරන එක ලේසි. අපිට ඕනනම් කියන්න පුළුවන් it's not easy to speak in English. කවුරු හරි කියනවා it's not easy to speak in English. ඉංග්‍රීසි කතා කරන එක පහසු කාර්යයක් නොවේ කියලා. ඉතින් අන්න එතෙන්දිත් පේන ඔයාට negative form එක add කරලත් අපිට easy to භාවිතා කිරීමේ හැකියාවක් තියෙනවා කියලා. හරි. අපි ඊළඟ බලමු. It's easy to insult others. කොහොමද මම insult කිව්වේ? insult කියන්නේ අපි කෙනෙක්ට අපහාස කරනවා නේද? එහෙනම් මොකද මේකේ තේරුම? It's not easy to insult others. අනිත් අයට අපහාස කිරීම පහසු දෙයක් නොවේ. ලේසි දෙයක් නොවේ. අන්න එහෙනම් negative form එක යොදලත් අපිට ඒක කියන්න හැකියාව තියෙනවා නේද? next one. දැන් මේක අපි ගත්තේ එතන මුල තියෙන කේම negative form එක නේද? It's not easy to make this sum. It's not easy to make this sum. මේ ගණන හදන එක එතරම් පහසු දෙයක් නොවේ. It's not easy to make this sum. මේ ගණන හදන එක තරම් පහසු දෙයක් නොවේ. අන්න දැක්ක නේද? එතනත් negative form එක තමයි ඇවිල්ලා තියෙන්නේ. right. next one. ඊළඟ බලන්නකෝ. It's easy to play this game. මේ ක්‍රීඩාව කරන එක ලේසි. අපිට කියන්න ඕනේ මේ ක්‍රීඩාව කරන එක තරම් ලේසි දෙයක් නොවේ. කොහොමද කියන්නේ? It's not easy to play this game. මේ ක්‍රීඩාව කරන එක තරම් පහසු දෙයක් නොවේ. අන්න එහෙනම් අපි it's easy ගාවට not දාවා. to වලට පස්සේ verb එක basic form එකකින් තියුවා. නැති යන අර්ථයෙන් sentence එකක් අපි ප්‍රකාශ කරා. එහෙනම් අන්න අපිට easy to එක negative form භාවිතා කිරීමේ හැකියාවකුත් තියෙනවා නේද? right. next one. ඊළඟ බලන්නකෝ. It's not easy to play this game. අන්න ඒක negative form එක. මේ ක්‍රීඩාව සෙල්ලම් කරන එක පහසු දෙයක් නෙවෙයි. not දාලා තියෙන ඔයාලට පේනවා easy සහ it's අතරට තමයි අපි not භාවිතා කරන්න තියෙන්නේ. මේ හැමතැනම මෙහෙම. it's සහ easy ගාවට not අපිට භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. හරි. අපි බලමු ඊළඟ එක. It's easy for us play netball. It's easy for us play netball. එහෙනම් මෙතන කියන්නේ netball සෙල්ලම් කරන එක පහසුයි. අපිට කියන්න ඕනේ netball සෙල්ලම් කරන එක පහසු කාර්යයක් නොවේ. කොහොමද කියන්නේ? It's not easy for us play netball. අපිට netball සෙල්ලම් කරන එක පහසු කාර්යයක් නොවේ. එහෙනම් මම කලිනුත් කිව්වා අපිට v ගන්න බෑ අපි. අබ කියන්නේ අපේ, us කියන්නේ අපිට. එහෙනම් අපිට ගන්න පුළුවන් pronoun එක වෙන්නේ us කියන pronoun එක නේද? Okay, next one. It's easy for me play cricket. මට ක්‍රිකට් සෙල්ලම් කරන එක පහසුයි. It's easy for me play cricket. මට ක්‍රිකට් සෙල්ලම් කරන එක පහසුයි. මේක negative form කියන්නේ කොහොමද? It's not easy for me play cricket. මට ක්‍රිකට් සෙල්ලම් කරන එක තරම් ලේසි දෙයක් නොවේ. එහෙනම් අපිට කියන්න පුළුවන් it's not easy for me write this essay. මේ රචනාව ලියන එක නම් ඒ තරම් ලේසි දෙයක් නෙවෙයි. එහෙම නැත්නම් කියන්න පුළුවන් it's not easy for me go there. මට හේ අනේක තරම් ලේසි දෙයක් නෙවෙයි. ඒ වගේ අපිට ඕන තරම් not භාවිතා කරලා sentences හදන්න හැකියාව තියෙනවා. ඕනනම් කියන්න පුළුවන් අපිට it's not easy for me play basketball. basketball සෙල්ලම් කරන එක මට ඒ තරම්ම ලේසි දෙයක් නෙවෙයි. අන්න එහෙනම් ඔයාලා අද දැනගත්තා it's easy to කියන්නේ අපි පහසු මොන හරි දෙයක් කරන්න පහසුයි කියන්න. ඒ වගේම
මේ it's easy to එක negative form එක අපිට භාවිතා කිරීමේ හැකියාවක් තියෙනවා කියලා. අන්න එහෙනම් අපිට මෙන්න මේ විදියට sentence එකක් ගොඩනගනකොට අපිට easy to භාවිතා කරන්න පුළුවන්. මොකද this is very important pattern. මේක ලොකු important pattern එකක්. So you have to pause the video. video එක post කරලා අනිවාර්යයෙන්ම note එක ලියා ගන්න. මොකද ඔයාලට note එක ලියාගත්තොත් මේක practice කරන්න ලේසි. ඒ වගේම ඔයාලට දැන් එදිනදා ජීවිතයේදී අලුත් sentence එකක් මුණ ගැහුනොත් ඔයාලට ඒක භාවිතා කරන්නත් හැකියාව තියෙනවා. ඒක ලියන්න පුළුවන්. ඒ වගේම යාළුවෝ අතර share කරලා කතා කරන්න පුළුවන් නේද? ලොකු වාසි ප්‍රමාණයක් තියෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයා මේක හොඳට ස්ටඩි කරන්න. හොඳට ප්‍රැක්ටිස් කරන්න ගෙදරදී අනිවාර්යයෙන්ම ඔයාලට මේක ඉම්ප්‍රූව් කරගන්න හැකියාව තියෙනවා. මේ වීඩියෝ එක විතරක් නෙවෙයි මගේ කලින් වීඩියෝස් වලත් ඔයාලට sentence pattern කියලා දීලා තියෙනවා. ඉතින් ඔයා මේ හැම වෙලාවකම මෙන්න මේ විදියට sentence pattern භාවිතා කරන්න මහන්සි වෙන්න. එතකොට ඔයාලට spoken පැත්ත ඉම්ප්‍රූව් කරගන්නත් හැකියාව තියෙනවා. ඒක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඒ දේවා ගෙදරදී කරන්න. ඒ වගේම ඔයා මේ වීඩියෝ එක නරඹන අතරතුරේ ඔයාලට මොනවා හරි ගැටලුවක් ආවොත් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අපිට ලයික් එකක් දාන්න. එතකොට තමයි අපි මේ වීඩියෝ මාලාව ඉස්සරහට කරගන්නේ. ඒක ලොකු ශක්තියක් වෙන්නේ. ඒ වගේම ඔයාගේ යාළුවෝ අතරේ ෂෙයා කරන්න මේ වීඩියෝ ෂෙයා කරලා යාළුවටත් ඉංග්‍රීසි දැනුම ඉම්ප්‍රූව් කරගන්න මේක උදව්වක් වේවි. ඒ වගේම තවමත් ඔයා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. දිගටම ඉංග්‍රීසි ඉගෙන ගන්න අපිත් එක්ක වෙලා ඉන්න. මොකද ඔයාට ඉස්සරහට ඉංග්‍රීසි දැනුම වැඩි කරගන්න ඕන නම් හොඳට ස්ටඩි කරන්න, හොඳට ප්‍රැක්ටිස් කරන්න. ඒ වගේම ඔයාට මොනවම හරි ලෙසන් එකක් දැනගන්න අවශ්‍යයි නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාලා කියන්න. අනිවාර්යයෙන්ම මගේ ලෙසන් එක කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් හැමදාම මේ වීඩියෝස් බලන්න, හොඳට ප්‍රැක්ටිස් කරන්න ගෙදරදී. අනිවාර්යයෙන්ම ඔයාට ඉංග්‍රීසි දැනුම වැඩි කරගන්න හැකියාව තියෙනවා. So today my lesson is end. We will meet the next lesson. අපි ඊළඟ lesson එකකින් හම්බෙමු. එතකන් ඔයාලා හැමෝටම goodbye and thank you all of you.